සාදරයෙන් පිළිගන්නවා ටෙක් බයි කසුන් YouTube channel එකට. ඔන්න අද මම ඔයාලා හැමෝටම වැදගත් වෙන එක තමයි අරන් ආවේ. මොකද ස්කෑමින්. ඉතින් ස්කෑමින් කියන්නේ ඇත්තටම හොරකමක්. එහෙම නැත්නම් අනුන්ගේ දත්ත හොරකම් කිරීම, එහෙම නැත්නම් අනුන්ගේ මුදල් හොරකම් කිරීම ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඇත්තටම මොකද්ද මේ ස්කෑමින් කියන්නේ? හරි ඔයාලා දකින්න ඇති ගොඩක් කට්ටිය පෝස්ට් දාලා තියෙනවා එක්ක PayPal එහෙමත් නැත්නම් Binance අන්න ඒ වගේ කරන්සි එක්ක Payoneer ඒ වගේ ඕනෑම කරන්සි එකක් සෙල් කරන්න කියලා Facebook එකේ පෝස්ට් දාලා තියෙනවා. සමහරව දාලා තියෙනවා මට මෙන්න මේ ඩොලර් කියන්නේ PayPal ඩොලර් 150ක් එහෙම නැත්නම් ඩොලර් 200ක් අවශ්‍යයි. අන්න ඒ වගේ කට්ටිය ගොඩක් පෝස්ට් දාලා තියෙනවා. ඔන්න ඔය පෝස්ට් එකේ ඇත්තටම වැටෙන ඔරිජිනල් ජෙනුයින් දෙන්නෙක් අතර ඉතින් ඔන්න ඔකට අතරමැදියෙක් එනවා. අන්න එතකොට වෙන්නේ ස්කෑම් එකක්. ඒ කියන්නේ විකුණන්න PayPal නම් විකුණන කෙනෙක් ඉන්නවා, ඒ වගේම PayPal ගන්න කෙනෙක් ඉන්නවා. ඉතින් ඔය දෙන්න මැද අතරමැදියෙක් ඇවිල්ලා මේ දෙන්නගෙන් හොරකමක් කරනවා. ඒ කියන්නේ මේ ස්කෑමින් එකට තුන් දෙනෙක් සම්බන්ධයි. මම මේක තවත් විස්තර කරන්නම් කොහොමද මේ තුන් දෙනෙක් සම්බන්ධ වෙලා මේක වෙන්නේ කියලා. ඇත්තටම දැනට මම දැකලා තියෙනවා පෝස්ට් ගොඩක්ම ඒ කියන්නේ ඔරිජිනල් පෝස්ට් එක ඇත්තම ඔරිජිනල් ප්‍රොෆයිල්ස් ඔරිජිනල් විදියට ෆෝන් නම්බර්ස් ඔරිජිනල් බැංක් account අන්න ඒ ඔක්කොම යූස් කරලා කොහොමද මෙන්න මේ ස්කෑමින් කියන එක වෙන්නේ කියන එක තමයි අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. ඉතින් මගේ කලින් වීඩියෝ බලුවා නම් ඔයාලට මතක ඇති මම මොබයිල් මිස් කෝල් එක මොබයිල් ෆෝන් එකට එන මිස් කෝල් ගැන ස්කෑමින් ගැන වීඩියෝ එකක් ගැන කතා කරා. ඔයාලට බලන්න පුළුවන් ඒක මෙන්න මෙතනින්. ඉතින් ඒ වීඩියෝ එකත් ඔයාලා බලලා එන්න. ඒ වගේම මෙන්න මේ වගේ ස්කෑමින් එහෙම නැත්නම් ටෙක් රිලේටඩ් වීඩියෝස් බලන්න කැමති නම් එහෙම නැත්නම් මගේ channel එකට කැමති නම් ඔයාලට පුළුවන් ටෙක් බයි කසුන් කියන YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මාව social media follow කරන්න පුළුවන් Facebook Instagram Twitter ඒ වගේම අලුත්ම social network එක ඔයාලා දානවා TikTok. ඒකෙදිත් මෙන්න මේ ටෙක් රිලේටඩ් වීඩියෝස් මගේ content ඔයාලට බලන්න පුළුවන්. තවදුරටත් මම මෙන්න මේ ස්කෑම් කියන එක කියන්නේ මම මෙන්න මේ අද කතා කරන ස්කෑමින් මෙතඩ් එක වෙන්නේ කොහොමද කියලා කතා කරන කලින් ස්කෑමින් වර්ග ගැන පොඩ්ඩක් කතා කරන්න. ඇත්තටම ස්කෑමින් කියන හොරකමක් එහෙම නැත්නම් කෙනෙකුගේ මුදල් හොරා ගැනීමක් කියලා මම සඳහන් කළා. ඉතින් ඔයාලා ගොඩක්ම දන්නවා ඇති ඒ කියන්නේ කෙනෙක්ගේ ප්‍රොෆයිල් එකකින් ඒ කියන්නේ මෙහෙම හිතමු අපි ඔන්න ඔයාලා මම එක්සැම්පල් එකක් කියනවා. ඔන්න වයසක කවුරු හරි කෙනෙක් ඉන්නවා. එයාත් ඇමරිකල්ල නැහැ. හැබැයි සල්ලි තියෙනවා. ඉතින් ඇත්තටම ඩේටිං ස්කෑම් එකක් ගැන තමයි මම මේ කතා කරන්න යන්නේ. ඉතින් ඔන්න ඩේටිං සයිට් එක එයාගේ පෝස්ට් එකක් එහෙම නැත්නම් එයාගේ ප්‍රොෆයිල් එක ක්‍රියේට් කරලා දෙනවා. ස්කෑම් කෙනෙක් එහෙම නැත්නම් ලංකාවේ වෙන්න පුළුවන්, ඇමරිකාවේ ස්කෑම් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩක්ම නයිජීරියන් ස්කෑමර්ස්ලා තමයි ඉන්නේ. මොකද ඔයාලට මතක ඇති අන්තිමට මේ ලංකාවේදී අහුවුණු ක්‍රෙඩිට් කාඩ් ජාවාරම කියන්නේ ක්‍රෙඩිට් කාඩ් වල යුසර්නේම් පාස් ක්‍රෙඩිට් කාඩ් වල නම්බර්ස් ඒ වගේම ඒ පිටිපස්සේ තියෙන අංක සොරාගෙන ඒවයින් මුදල් අයින් කරගන්න හැමතන් සල්ලි අයින් කරගෙන අන්න එහෙම ජාවාරමක් ගැන නයිජීරියන් පිරිසක් එකතු වෙලා ඉතින් ඒක ප්‍රවෘත්තිවලටත් ඔයාලට දැක ගන්න පුළුවන් වුණා. හරි දැන් මම කියන්නම් මෙන්න මේ ඩේටිං ස්කෑම් එකක් කියන්නේ මොකක්ද කියලා සරලව තේරෙන විදිහට. ඔන්න ඉතින් මම කියන්නේ ඒ වගේ ඩේටිං සයිට් එක ජෙනුයින් කෙනෙක් ඒ කියන්නේ ජෙනුයින් සෝෂල් මීඩියා සයිට් එකේ මම නැත්තම් ඩේටිං සයිට් එකක ප්‍රොෆයිල් එකක් තියෙනවා ලේඩි කෙනෙක්ගේ නමින්. ඉතින් එයාට සල්ලි තියෙනවා. එයා හොයනවා කවුරු හරි මැරි කරන්න එහෙම නැත්තම් ජීවත් වෙන්න කෙනෙක් හොයනවා. ඉතින් අන්න ඒකට මැච් වෙන ආකාරයට ස්කෑමර් කෙනෙක් ප්‍රොෆයිල් එකක් හදනවා. එතකොට එයා ගොඩක්ම යූස් කරන්නේ මම දැකලා තියෙන විදිහට හමුදාව එහෙම නැත්තම් ඔය ගවර්න්මන්ට් සර්විසස් කෙනෙක්ගේ ප්‍රොෆයිල් එකක් අරගෙන එයාගේ ෆොටෝස් අරගෙන එයාගේ විස්තර අරගෙන ඇත්තටම ප්‍රොෆයිල් එකක් නිර්මාණය කරනවා අර ලේඩිට මැච් වෙන්න. ඉතින් අන්න එතකොට එයාත් එක්ක chat කරනවා. chat කරලා කන්වර්සේෂන් එක දිගට පවත්වාගෙන යනවා. ඒ වගේම අන්න එතනින්ද එයාට මොකක් හරි ප්‍රශ්නයක් කියලා කියනවා. ඔන්න දැන් හමුදාවේ ඉන්න මොකක් හරි මට මොකක් හරි කරදරයක් වුණා මෙන්න මේකට කියලා එයා මුදල් ඉල්ලනවා. අන්න එහෙම මුදල් ලොකු ගාණක් ඉල්ලන ඩොලර් සාමාන්‍යයෙන් ඩොලර් 1000 2000 3000 5000 අන්න ඒ වගේ ගණන් වල එහෙම නැත්නම් ඩොලර් 35000 වගේ ගණන් US වලදී ස්කෑමින් සිද්ධ වෙනවා. ඉතින් ලංකාවේදී ඔන්න ඔය ගාණ ලොකු ප්‍රශ්නයක් නැතුණාට ඩොලර් 3000ක් කියන්නේ ලංකාවේ මුදල. ඒ කියන්නේ ඩොලර් වලින් බදලා ලංකාවේ මුදල ලොකු ගාණක් වෙනවා. අන්න එහෙම ස්කෑමින් මෙතඩ් එකක් තියෙනවා ඩේටිං ස්කෑමින් කියන එක. ඉතින් අද අපි කතා කරන ඩේටිං නෙවෙයි මෙන්න මේ ලංකාවේ වෙන ස්කෑමින් ගැන. මොකද්ද මේ වෙන්නේ? කියන්නේ Binance එහෙම නැත්නම් PayPal Payoneer අන්න ඒ හරහා වෙන ස්කෑමින් මොනවද කියන එක. හරි ඔන්න ඇත්තටම මෙන්න මේ ස්කෑමින් එහෙම නැත්නම් මෙන්න මේ කතන්දරේ මම සරලව පැහැදිලි කරන්නම්. A කියලා පුද්ගලයෙක් ඉන්නවා. මෙයාගේ අතේ PayPal ඩොලර් 150ක් තියෙනවා. B කියලා පුද්ගලයෙක් ඉන්නවා. මෙයාගේ අතේ සල්ලි තියෙනවා. මෙයාට PayPal අවශ්‍යයි. ඉතින් මෙයා group එකක post එකක් දානවා මට PayPal 150ක් ඕන කියලා. ඉතින් එයාගේ අතේ සල්ලි තියාගෙන එයා group එකේ. හැබැයි මේ ඉතින් මෙයත් මගේ අතේ PayPal 150ක් තියෙනවා මට මුදල් අවශ්‍යයි කියලා group එකක post එකක් දානවා. මේ දෙන්න
ඇත්තටම මේ දෙන කනෙක්ට් වෙන්නේ නැහැ. මොකද මෙයාලගේ ෆ්‍රෙන්ඩ්ස් එහෙම නැත්නම් මෙයාලා ඉන්නේ වෙන වෙන ගෲප් වල. හරි. මෙන්න මේකට අතරමැදි එක්කෙනා C කියලා. ඉතින් C කියන එක්කෙනා මෙන්න මේ පෝස්ට් දෙකම දකිනවා. ඉතින් මෙයා කරන්නේ දැන් මෙයාට PayPal තියෙනවා, මෙයාට PayPal අවශ්‍යයි. හරි. දැන් ඔන්න තමයි මෙතන හොඳම දේ වෙන්නේ. ඉතින් PayPal අවශ්‍ය කෙනත් එක්ක දැන් PayPal අවශ්‍ය කෙනා B කියමුකෝ. දැන් A ඉන්නවා PayPal විකුණන්න බලාගෙන. දැන් එතකොට C කියන මං කියන පුද්ගලයෙක් කෙනා කියලා. අන්නේ C කියන පුද්ගලයා A කියන පුද්ගලයාත් එක්ක chat කරනවා. එතකොට chat කරලා එයාත් PayPal ගන්න අවශ්‍ය වෙලා, කියන්නේ PayPal මුදල් දී ගන්න අවශ්‍ය වෙලා වගේ chat කරලා එයාගෙන් bank details ඉල්ල ගන්නවා. bank details ඉල්ලගෙන මෙයා කරන්නේ අන්න ඒ කියන පුද්ගලයාගේ නමින් මෙයා තවත් account එකක් හදලා මෙන්න මේ B කියන පුද්ගලයාත් එක්ක chat කරනවා. ඉතින් එතකොට මෙයා A කෙනෙක් කෙනා මෙයාට message එකක් දාලා කියනවා මගේ ළඟ PayPal තියෙනවා, මම ඔයාට PayPal එවන්නම්, මට සල්ලි දෙන්න කියලා. හරිනේ. එතකොට C කියන එක්කෙනා ඇත්තටම දෙන්නේ A කියන පුද්ගලයාගේ bank details මෙන්න මේ B කියන පුද්ගලයාට දෙනවා. ඉතින් මෙන්න මේ B කියන පුද්ගලයා A කියන පුද්ගලයාගේ bank details වලට බැංකුවට සල්ලි දානවා. හැබැයි මෙයා දාන්නේ මෙන්න මේ fake profile එකක් කරා. ඒතකොට මෙයා දන්නේ මේ A කියන පුද්ගලයාගේ fake profile එක කරා තමයි දාන්නේ. ඉතින් ඔන්න සල්ලි දාපු ගමන් A සල්ලි වැටෙන ගමන් මේ C කියන එක්කෙනා එයාගේ කියන්නේ C කියන පුද්ගලයාගේ PayPal account එකකට තමයි එයාගේ cash දාගන්නේ. ඉතින් A කියන එක්කෙනා හරි එයාට සල්ලි වැටුණා. ඉතින් එයා කරන්නේ මේ chat කරපු එක්කෙනාට සල්ලි දානවා. හැබැයි chat කරපු එක්කෙනාට සල්ලි දැම්මට ඒ chat කරපු එක්කෙනාගේ සල්ලි නෙවෙයි ඒ පුද්ගලයාට ඇවිල්ලා තින්නේ මෙන්න මේ B කියන පුද්ගලයාගේ සල්ලි. ඉතින් අන්න එතකොට B කියන පුද්ගලයා ඇත්තටම මෙතනදී හිර වෙනවා. හැබැයි ඒ C කියන පුද්ගලයා මේ scene එකෙන් අයින් වෙනවා PayPal ගත්ත ගමන්. එතකොට මෙතන ලොකු ප්‍රශ්නයක් වෙනවා. මොකද A කියන පුද්ගලයා කරලා තින්නේ එයා ළඟ PayPal තියුණා, සල්ලි දැම්මා, PayPal දීලා. හැබැයි මෙයා සල්ලි දැම්මා, මෙයාට PayPal හම්බෙලා නැහැ. හැබැයි මෙයා ඒ කියන පුද්ගලයාගේ fake account එක. එහෙම නැත්නම් හොර account එකට තමයි සල්ලි දාලා තියෙන්නේ. ඉතින් මෙයා කරන්නේ මෙයා මෙන්න මේ profile එකේ විස්තර දානවා post එකක්, එහෙම නැත්නම් නඩු දානවා කියලා, එහෙම නැත්නම් police entry එකක් දානවා. ඇත්තටම එතකොට වෙලා තියෙන්නේ මෙන්න මේ දෙන්න තමයි ගැටුමට, කියන්නේ මෙන්න මේ දෙන්න තමයි මෙයාලා වරදට අහු වෙන්නේ. මොකද මෙයා ඇත්තටම PayPal අරගෙන සල්ලි, يعني PayPal දීලා සල්ලිත් අරගෙන තිනවා. මෙයා සල්ලි දාලා හැබැයි PayPal ඇවිල්ලා නැහැ. මොකද මෙතන මැද තුන්වෙනියෙක් මෙන්න මේ දෙන්නවම රවට්ටලා තියෙනවා. ඔන්න ඕක තමයි සරලවම මම මෙන්න මේ කියන ස්කෑමින් එක ඇත්තටම අද බහුලම වෙනවා. මොකද සාමාන්‍ය දවසකට මම දැකලා තියෙනවා පෝස්ට් දෙක තුනක් එහෙම නැත්නම් ඊට වඩා ගොඩක් ෂෙයා වෙනවා මෙන්න මේ සම්බන්ධව. මොකද ඇත්තටම අර ඔරිජිනල් ප්‍රොෆයිල් එක වගේම ෆේක් එකක් හදනවා. ඒකත් එක තමයි chat කරලා ඒ විදිහට කරන්නේ. එතකොට ඇත්තටම මේ දෙන්නම හොරු නෙවෙයි. හැබැයි මැද ඉන්න තුන්වෙනි පුද්ගලයා තමයි මෙන්න මේක මෙහෙවන්නේ. ඉතින් මේක තමයි පැහැදිලි කරන්න හැදුවේ. මොකද මම අදත් දැක්ක ගොඩක් කටේ බැනලා, ඒ කියන්නේ ඇත්තටම මේ ඒ කියන පුද්ගලයාට එතකොට බැනලා පෝස්ට් යටනවා. එහෙම නැත්නම් ඒ කියන්නේ යාගේ ෆොටෝස්, යාගේ දෙමව්පියන්ට එහෙම නැත්නම් දාලා තියෙන හැම එක්කෙනාටම බනිනවා. අන්න ඒ වගේ දැන් එතකොට ප්‍රශ්න ගොඩක් වෙනවා. මොකද ඇත්තටම පොලිසියට ගියාමත් පොලිසියටත් ප්‍රශ්නයක් වෙනවා. මොකද මේක ඇත්තටම තුන්වෙනි එක හවුල් වෙලා තිනවා. තුන්වෙනියව හොයාගන්න බැරි වෙන ප්‍රශ්නයක් වෙනවා. මොකද මෙතන ඉන්න ඔරිජිනල් නෙවෙයි ෆේක් ප්‍රොෆයිල් එකක්. මේ ෆේක් ප්‍රොෆයිල් එකෙන් මේ දෙන්නම බ්ලොක් කරලා දාලා එයා අයින් වෙලා යනවා. ඔන්න ඔතන තමයි ස්කෑමින් එකේ මේන්ම ප්‍රශ්නේ තියෙන්නේ. يعني දැනට ලංකාවේ ඕක ඇත්තටම බහුලවම වෙන්න පටන් අරගෙන තියෙනවා. ඇත්තටම කිව්වොත් ලංකාවේ හොරු ලංකාවටම වැඩක් දීගෙන යනවා මේ දවස්වල. ඉතින් මේකට අහු නොවෙන්න නම් ඇත්තටම ඔයාලා වෙරිෆයි කරගන්න ඕන හරියටම සල්ලි දාන්නේ කවුද? සල්ලි එන්නේ කොහෙන්ද? හරිම පුද්ගලයාටද සල්ලි දාන්න කියලා. ඒක කරගන්න වාට කරන්න තියෙන්නේ ඇත්තටම එක්ක වීඩියෝ කෝල් එකක් ගන්න ඕනේ. ඒ වගේම වීඩියෝ කෝල් එකේදී ID එක පෙන්වන්න ඕන. ඒ ඔක්කොම විස්තර පෙන්නලා හරි එක්කෙනාට විතරක් සල්ලි දාන්න ඕන. හරි එක්කෙනාගෙන් විතරක් සල්ලි ගන්න එකත් අන්න එතනදී පොඩ්ඩක් හරියටම බලා ගන්න ඕනේ. ඒ කියන්නේ දෙගොල්ලොම බලන්න ඕන කාත් එක්කද මේ ගනුදෙනු කරන්නේ කියලා. මේකෙදි දෙගොල්ලොම ප්‍රවේශම් උන් නැතොත් විකුණන එක්කෙනත් අමාරුවේ, ගන්න එක්කෙනත් අමාරුවේ. මම හිතනවා අද වීඩියෝ එක ඔයාලා වැදගත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මෙන්න මේ ලංකාවේ ස්කැමර්ස් එහෙම නැත්නම් හොරු සම්බන්ධව. ඉතින් මෙන්න මේ වගේ වැදගත් වීඩියෝ එකක් බලන්න කැමති නම් ඔයාලට පුළුවන් Tech by Kasun YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මාව social media follow කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් ළඟදිම හමු වෙන්නම්.